සුබ උදෑසනක් වේවා සියලු දෙනාටම. මට මේ අවස්ථාව ලබා දීම පිළිබඳව විශේෂයෙන්ම මේ ව්‍යාපාරයේ නිරත වෙලා ඉන්න වෘත්තීය සංවිධානවලට මගේ ස්තුතිය පුද කරන්න අවශ්‍යයි. මම වෘත්තීය නීතිඥෙක්. මගේ නිපුණතාවයේ තියෙන්නේ කාර්මික සම්බන්ධතා, ඉන්ඩස්ට්‍රියල් රිලේෂන්ස් ඇන් ඉන්ටර්නැෂනල් ලේබර් ස්ටෑන්ඩඩ්ස් කියන ක්ෂේත්‍රයේ. මම ඒ වගේම ලංකාවේ වෘත්තීය සමිතිත් එක්ක බොහොම ළඟින් වැඩ කරන වෘත්තීය සමිති ක්‍රියාධරයෙක්. මේ කාරණාව අපිට ඍජුවම අදාළ වෙනවා. හැබැයි ඒක බහුතරයක් වෘත්තීය සමිති වලට තාම අවබෝධ වෙලා නැහැ. මොකද වෘත්තීය සමිති කියන්නේ මොකක්ද කියන එක පිළිබඳවත් නිර්වචනයේ ගැටලුවක් තියෙනවා. මම මේක ගැන තියෙන දුර්මතයක් ඉස්සෙල්ලා නිවැරදි කරලා මගේ ප්‍රවේශයට අවතීර්ණ වෙන්න. පළවෙනි කාරණේ තමයි අපි වෙළඳාම, ගෝලීය වෙළඳාම අපි ජාත්‍යන්තර වෙළඳාමට අපි විරුද්ධ නැහැ. මේ ගෝලීය වෙළඳාමත් එක්ක තමයි අපි ගමන් කරන්න ඕන. මොකද අපිට ඉන් එහාට වෙන විකල්පයක් නැහැ. මේක වැඩවසම් නිෂ්පාදන ආකෘතියකින් ආරම්භ වෙලා ජේම්ස් වොට් මහත්මයා වාෂ්පෙන්ජිම සොයා ගැනීමත් එක්ක බාහුවලයෙන් ක්‍රියාත්මක වෙච්ච නිෂ්පාදන ක්‍රියාවලිය යාන්ත්‍රානුසාරණය අනුව සිද්ධ වෙලා මේක දැන් සම්පූර්ණයෙන්ම මේ ඉල්ලු මහා සැපයම උඩ දුවන ප්‍රාග්ධනය මත කේන්ද්‍රගත වෙච්ච ආර්ථික ව්‍යුහයකට ගිහිල්ලා තියෙනවා. අපිට වෙන තේරීමක් නැහැ. අපි මේ රැල්ලත් එක්ක අපි ගොඩ යන්න ඕන. හැබැයි ඒකෙන් අදහස් වෙන්නේ නැහැ අපි අන්ධානුකරණයකට යා යුතුය කියලා. දැන් අපිට තව විකල්ප පේන්න තියෙන උදාහරණයක් හැටියට මේ මෑතක් වෙනකන් තිබුණා, මීට අවුරුදු 10කට කලින් නම් තිබුණා මියන්මාරය තිබුණා, කියුබාව තිබුණා, උතුරු කොරියාව තිබුණා. මේ තුනෙනුත් දෙකක් දැන් ගැලවිලා ඉවරයි. උතුරු කොරියාව විතරයි තියෙන්නේ. ඒකත් තව අවුරුදු වසර කිහිපයකින් ඉවර වෙයි. ඒ නිසා අපිට වෙන විකල්පයක් නැහැ මේකත් එක්ක යන්න ඕන. හැබැයි කොහොමද අපි ඒක යන්නේ? මේ ජාත්‍යන්තර වෙළඳාම කියන මාතෘකාව අපිට රික්තයක් තුල සාකච්ඡා කරන්න බෑ. මේක එකින් එකට සම්බන්ධ වෙලා තියෙනවා කාරණා ගොඩක් එක්ක. ආර්ථික ප්‍රතිපත්තිය පිළිබඳව, අපේ ආර්ථික දැක්ම පිළිබඳව, මේ ඍජු විදේශ ආයෝජන ආකර්ෂණය කිරීම පිළිබඳව මේ වගේ කාරණාවන් ගණනාවක් එකින් එකට සම්බන්ධ වෙච්ච දැතිරෝධ ගණනාවක් තියෙනවා. ඉතින් මේ දැතිරෝධවල ප්‍රමාණය, මේ දැතිරෝධ කැරගෙන ආකාරය අනුව මේ ජාත්‍යන්තර වෙළඳාම කියන ගමන් දිශානතිය අපේ රටේ තීරණය වේවි. එහෙමනම් කොහොමද අපි මේ පෙක්ස් ටික හරියට නිවැරදි විදියට දාගන්නේ? ඒක පිළිබඳව ගැටලුවක් තියෙනවා. දැන් අපේ මේක එළියට මතුවලා පේන එක විදිහක් තියෙනවා. මේ ජාත්‍යන්තර වෙළඳාමත් මේ ආර්ථික ප්‍රතිපත්තියත් එක්ක එළියට මතුවලා තියෙන දේ තමයි අපි කියනවා අපේ රටේ මේ FDI ආකර්ෂණය කරන්නේ නැහැ. අපේ රජේ, පහුගිය රජේ, මේ රජේ හැම රජයක්ම කියන්නේ මේ අපි විදේශ ඍජු ආයෝජන ආකර්ෂණය කරන්න ඕන. අපි 100%ක් ඒකත් එක්ක එකඟයි. ඒක වෙන්න ඕනේ. එහෙම තමයි මේ ලෝකේ ඉදිරියට යන්නේ. මොකද්ද අපේ උපාය මාර්ගය? ඒක පිළිබඳව අපිට ගැටලුවක් තියෙනවා. දැන් අපි දැක්ක පහුගිය කාලේ මේ ඍජු විදේශ ආයෝජන සම්බන්ධයෙන් අපි උපරිමයට ගියේ ඩොලර් බිලියන 0.9යි. ඩොලර් බිලියනයක් අපිට ගන්න පුළුවන් කමක් ලැබුණේම නැහැ. ඒ ආසන්නයට ගිහිල්ලා අපි නැවතුණා. නමුත් අපිත් එක්ක තරඟකාරී රටවල් ඊට වඩා විශාල වශයෙන් ගන්නවා. ඉතින් අපේ අය මේ අන්දානුක FDI ගැන. මොකද ඒකත් එක්ක මේක සම්බන්ධ නැහැ. දැන් දකින්න තියෙන දෙයක් තමයි අපේ දේශපාලකයෝ අපිට කියනවා මේ දැන් අපේ දේශපාලකයෝ මේ අවස්ථාවේදීත් කියනවා අපිට ඍජු විදේශ ආයෝජන අවශ්‍යයි. මම හිතන්නේ ඉස්සෙල්ලම මේ ඉන්දියාවත් එක්ක GLP රිස් මහත්මයා මේ ගිවිසුම සාකච්ඡා කරනකොට ඔය සීපා එක සාකච්ඡා කරනකොටත් සඳහන් කරමින් හිටියේ. අපි මෙහෙම ගැහුවම ආයෝජකයෝ ඇවිල්ලා අපේ රටේ කර්මාන්ශාලා ගහයි, කර්මාන්ශාලා ගහලා ඒවා ඉන්දියාවට හරි. ඒ කතන්දරේම තමයි දැනු කියන්නේ. අපේ දේශපාලකයන්ගේ කතන්දර බැලුවම ඒගොල්ලෝ කියන්නේ මේක ගැහුවම ආයෝජකයෝ දුවගෙන මෙහෙට එනවා. මෙහෙ ඇවිල්ලා කර්මාන්ශාලා ගහනවා. අපි ඉන්දියාවට අපනායනය කරනවා. ඉන්දියාවට දොරක් විවෘත වෙනවා. අපිට වෙළඳපොළක් නිර්මාණය වෙනවා කියලා. මේවා මිත්‍යා. ඒ මිත්‍යා කියලා මට නිකන් කියන්න පුළුවන්. මම ඒක යම්කිසි විද්‍යානුකූල සහ ආනුභාවික සාධක උපයෝගී කරගෙන ඒක සාධාරණීකරණය කරන්න ඕන. දැන් අපි පැහැදිලිව තේරුම් ගන්න ඕන අපේ ස්වરૂපය. දැන් ඉන්දියාවට විශාල වශයෙන් ඍජු විදේශ ආයෝජන එනවා. චීනයට විශාල වශයෙන් ඍජු විදේශ ආයෝජන එනවා.
ඉන්දියාවට එන දෙයි අපිට එන දෙයි අතර තියෙනවා ලොකු වෙනසක්. ඉන්දියාවේ මොඩල් එක හෝ චීනයේ මොඩල් එක අපිට අනුකරණය කරන්න බෑ. අනුකරණය කරන්න බැරි ඒ අනුකරණය කරන්න බෑ කියන එක අවබෝධ කර නොගැනීම නිසා තමයි අද අපිට ඍජු විදේශ ආයෝජන ගන්න බැරි වෙලා තියෙන්නේ. ඒකට හේතුව අපි තරඟ කරන්න හදනවා ඉන්දියාව ආකර්ෂණය කරන ඍජු විදේශ ආයෝජන වලට, චීනය ආකර්ෂණය කරන විදේශ ආයෝජන වලට. චීනය සහ ඉන්දියාව ප්‍රමුඛ වශයෙන් ඍජු විදේශ ආයෝජන ආකර්ෂණය කරන්නේ අඩු ශ්‍රමය, කියන්නේ ලාභ ශ්‍රමය. චීනයේ දැන් ඒකෙන් ග්‍රැජුවේට් වෙනවා ලාභ ශ්‍රම. ඉන්දියාව කරන්නේ ලාභ ශ්‍රමය උපයෝගී කරගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ තියෙන ප්‍රධාන නිෂ්පාදන සාධක හතර, ලෝකේ ආර්ථික විද්‍යාව ප්‍රධාන නිෂ්පාදන සාධක හතරක් තියෙනවා. භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනී ව්‍යවසායකත්වය. මේ සාධක හතරේ හොඳම සම්මිශ්‍රණය තියෙන දේවල් ගණනාවක් එයාට තියෙනවා. ඒ නිසා ඒවට ගැළපෙනවා. දැන් උදාහරණයක් හැටියට ගත්තම ඔය ප්ලාස්ටික් බඩු වෙන්න පුළුවන්, සුළු සුළු මේ දේවල් වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් වලට එයාට ආකර්ෂණයක් තියෙනවා. නමුත් අපේ රටේ එවැනි ආයෝජන සඳහා නිෂ්පාදන සාධකවල ප්‍රශස්ත සම්මිශ්‍රණය, එහෙම නැත්නම් ඔප්ටිමම් ෆැක්ටර් කොම්බිනේෂන් එක නැහැ. ඒක තිබුණොත් තමයි අපේ භාණ්ඩය ඒගොල්ලන්ගේ භාණ්ඩයට වඩා තරඟකාරී වෙන්නේ. අපි තරඟ කරන්න හදනවා නම් ඕක වියට්නාමයේ ඒක තියෙනවා. වියට්නාමයේ ආකර්ෂණය කරන්න යන ආයෝජන අපි ආකර්ෂණය කරන්න උත්සාහ කරනවා නම් අපිට ඒවායේ මේ ඔප්ටිමම් ෆැක්ටර් කොම්බිනේෂන් එක ගන්න පුළුවන් කමක් නැහැ. මේක මේක මූලාශ්‍රය නම් මේ ජාත්‍යන්තර මේ වෙළඳාමේ තිය අංකඩ් එකේ තොරතුරු වගේ 2000 මම පෙන්නන්න 2010 වසරේ ලංකාවේ ඍජු විදේශ ආයෝජන ප්‍රමාණය ඩොලර් බිලියන 0.4747. ඒ කාලෙම වියට්නාමයේ ඍජු විදේශ ආයෝජන ඩොලර් බිලියන 8යි. 11 ලංකාවේ ඩොලර් බිලියන 0.95යි. වියට්නාමයේ ඩොලර් බිලියන 7යි, 10 ගුණයක් විතර. 2012 ඩොලර් බිලියන 9යි, අපි ඒගොල්ලෝ 8.3යි. 13 ඩොලර් බිලියන 9යි, අපි ඩොලර් බිලියන අපි ඩොලර් බිලියන 0.9යි, අපි ඒගොල්ලෝ ඩොලර් බිලියන 8යි. 2014 ඩොලර් බිලියන 0.8යි, අපි ඒගොල්ලෝ ඩොලර් බිලියන 9යි. 2015 ඒගොල්ලෝ ඩොලර් අපි ඩොලර් බිලියන 0.6යි, ඒගොල්ලෝ ඩොලර් බිලියන 11යි. විශාල පරතරයක් තියෙනවා. ඒකට හේතුව තමයි ඒගොල්ලන්ගේ ඔප්ටිමම් ෆැක්ටර් කොම්බිනේෂන් එක තියෙන පෝට්ෆෝලියෝ එක අපේ පෝට්ෆෝලියෝ එකට වඩා වෙනස්. අපි හරියට ඒක අවබෝධ කරගෙන නැහැ. ඒකේ විභවයන් දැන් ඉතාම පැහැදිලිව පේන්න තියෙනවා. දැන් උදාහරණයක් හැටියට ඔබතුමන්ලා බලන්න. දැන් ඇඟලුම් කර්මාන්තය ගත්තම ඇඟලුම් කර්මාන්තයේ තියෙන භූමිය අපිට තරඟකාරී මිලකට අනික් හැම රටකට වගේම දෙන්න පුළුවන්. ශ්‍රමය ගත්තොත් තරඟකාරී මිලකට දෙන්න පුළුවන් හැකියාවක් මීට අවුරුදු 15කට 20කට කලින් තියෙනවා. අද පොඩි එතන ගැටලුවක් තියෙනවා. ප්‍රාග්ධනිය ගත්තොත් ප්‍රාග්ධනියත් අපිට සපයා ගන්න පුළුවන්. ඒක විශාල ප්‍රාග්ධනිය අවශ්‍ය කරන කර්මාන්තයක් නෙවෙයි. ව්‍යවසායකත්වයට අපි සතුව තියෙනවා. අපිට අනික් සාධක තුන කළමනාකරණය කරගත්තොත් ශ්‍රමයේ තියෙන අවාසිය මැනේජ් කරගෙන කොම්පීට් කරගන්න පුළුවන්. තේ කර්මාන්තය ගත්තොත් අපිට කොම්පීට් කරගන්න පුළුවන්. චීනයේ එහෙම නැත්නම් වියට්නාමයේ ආයෝජන ආකර්ෂණය කරන කර්මාන්තවල තියෙන ඔප්ටිමම් ෆැක්ටර් කොම්බිනේෂන් එක අපිට නැහැ. ඒක අපේ ව්‍යවසායිකයෝ තීරණේ ඒක අවබෝධ කරගෙනත් නැහැ. අපේ රජය අවබෝධ කරගෙනත් නැහැ. අපේ රජය දන්නේ නැහැ. අපේ ප්‍රතිපත්ති සම්පාදකයෝ දන්නේ නැහැ. ඍජු විදේශ ආයෝජන ගෙන්නන්න අවශ්‍ය නම් අපි පෙන්වන්න ඕන මෙන්න අපිට OFC එක තියෙන්නේ මෙන්න මේක නිසා ගණන් හදලා පෙන්වන්න පුළුවන්. මම මුදල් තියෙන පුද්ගලයෙක් නම් මම බලනවා මගේ මේ මුදලට තරඟකාරීව මෙතන හදන්න පුළුවන්ද කියලා. අපිට තරඟකාරීව හදන්න පුළුවන් දේ මොකද්ද කියලා දේශපාලකයෝ කියලා තියෙනවා, ප්‍රතිපත්ති සම්පාදක කියලා නැහැ. අපි S2 වහගෙන ආයෝජන එන්න ආයෝජන එන්න කියලා බෙරේ ගන්නවා. එහෙම ආයෝජන එන්නේ නැහැ. සල්ලි තියෙන මිනිස්සු එහෙම සල්ලි දාන්නේ නැහැ. තමුන්ගේ සල්ලි තියෙන මිනිස්සු. ඒ නිසා ඒක අපි ඉස්සෙල්ලා හදාගත යුතු වෙනවා. ඒක මේ BOI එකේ ප්‍රශ්නයක් නෙවෙයි. මේක අපේ ප්‍රතිපත්ති සම්පාදනයේ තියෙන ගැටලුවක්. හැබැයි අපිට මේ ඔප්ටිමම් ෆැක්ටර් කොම්බිනේෂන් එක තියෙන දේවල් තියෙනවා. අපේ රජය ඒක හඳුනගෙන නැහැ. අපේ ප්‍රතිපත්ති සම්පාදන රාමුව ඇතුළට ඒව ගෙනල්ලා නැහැ. උදාහරණයක් හැටියට ගන්න කර්මාන්ත පැත්තෙන් අපිට මේ යන්න පුළුවන් දුර හරි සීමිතයි. අද මේ සමහරක් අපේ දේශපාලකයෝ කියන අපි නිෂ්පාදන ආර්ථිකයක් බවට පත් වෙන්න ඕන කියලා. අද ඒක ඊට වඩා වෙනස්, මේ ලෝකේ ඊට වඩා ගොඩක් දුරට වෙනස් වෙලා තියෙනවා. අපිට නිෂ්පාදනයේ පැත්තෙන් ගත්තොත් ඔය
ශිප් බිල්ඩිං වගේ දේව ශිප් බිල්ඩිං නෙවෙයි නමුත් ඔය රෙපයර්ස් වගේ දේවල් අපිට ඔප්ටිමම් ෆැක්ටර් කොම්බිනේෂන් එක තියෙනවා අපිට ඒකට අවශ්‍ය කරන යටිතල පහසුකම් ඒ OFC එක අපිට මාකට් කරන්න පුළුවන් මේ මේ කලාපෙ කිසි කෙනෙකුට නැති විදිහට අපි ඒක මාකට් කරන්නේ නැහැ නේ ඒකට ආයෝජන ගේන්නේ නැහැ නේ ආ අපි ඩොක් කළඹ ඩොක් යාඩ් එක විතරයි තියෙන්නේ හම්බන්තොට තියෙන පහසුකම් පාවිච්චි කරන්නේ නැහැ. අපි එහෙම නැත්තම් තිරුකුණාමලයේ සඳහා තියෙන පහසුකම් ඒවා ප්‍රකෝටි ගණනාවක මේ මේ ආයෝජන ගේන්න පුළුවන් ඒවා. අපේ IT BPO සෙක්ටර් එකේ විශාල වර්ධනයක් තියෙනවා. ඒවා ඒවායි අපිට තියෙන ඔප්ටිමම් ෆැක්ටර් කොම්බිනේෂන් එක වෙන කිසිම කෙනෙකුට නැති කොම්පිටිටිව් ඇඩ්වාන්ටේජ් එකක්. අපි ඒවා ඒවා නිශ්චිත ලෙස හඳුනගෙන ඒවාට ප්‍රතිපත්ති හදලා ඒවාට ආයෝජන ආරාධනා කරන්නේ නැහැනේ. අන්ධානුකරණයෙන් ආයෝජන ආරාධනා කරනවා අපිට ඒ ඒවා කරන්නේ නැහැ අපි අනුකරණය කරන්න ඕන චීනයේ ඉන්දියාව වියට්නාමයේ නෙවෙයි අපේ රටේ ජනගහණයට අපේ ආර්ථිකයට සමාන ස්වරූපයක් තියෙන රටවල් තියෙනවා උදාහරණයක් ගන්න ඊශ්‍රායල් ඊශ්‍රායල් ඔව් IT BPO සෙක්ටර් එක එතකොට අනිත් එක තමයි සේවාංශය සේවාංශය ගත්තොත් ගන්න පෙට්‍රෝලියම් සර්විසස් ගැන පෙට්‍රෝලියම් සර්විසස් ගත්ත මේ කලාපේම තියෙන සම්පූර්ණ පෙට්‍රෝලියම් මොනොපොලි එක තියෙන සිංගප්පූරුවේ. ඒ සිංගප්පූරුවේ තමයි තෙල් බෙදා හැරීම. අපි මොනවද කරන්නේ? අපේ තියෙන ටැංකි ටිකත් නිකම් පිනට දෙනවා ජොයින්ට් වෙන්චර් කියලා. අපි ඊළඟට අපි තව ආයෝජන ඉල්ලනවා. ආයෝජන ගෙන්න ගන්න පුළුවන් තැන් තියෙනවා. අපි ඒව ගැන සර්විසස් ගැන තියෙන කාරණා ගොඩක්. මම එකින් එකට එන්නම් මට පොඩ්ඩක් විනාඩි 5ක් විතර යයි වැඩිපුර. අපි ඒක ගැන සැලකීමක් කරගෙන නැහැ. අපි ගන්න ඊශ්‍රායල් ඊශ්‍රායලයේ ওই වගේ ප්ලාස්ටික් ලටපට ගහන්න යන්නේ නැහැ. ඒගොල්ලෝ ගහන්නේ මේ අපේ රටේ ඒගොල්ලන්ගේ අපේ තියෙන පොඩි සමානකමක්. ඒ සමානකම තමයි අපේ රටේ ශ්‍රම වෙළඳපොලේ මේ නිෂ්පාදන සාධක හතර ගැන හොඳ තක්සේරුවක් විද්‍යානුකූල තක්සේරුවක් අපිට තියෙනවා. අපේ දේශපාලකයන්ට හෝ ප්‍රතිපත්ති සම්පාදකයන්ට මේ සාධක හතර ගැන තක්සේරුවක් නැහැ. මේකේ දේශපාලනිකවම නම් අපි කියන එක ආගියුබල් වඩා වැදගත් මම නම් කියන්නේ වඩා වැදගත්ම සාධකය තමයි මේ හතරෙන් මාක්ස් කියන්නේ ශ්‍රමය. මොකද ශ්‍රමය නැතුව මේ කිසි දෙයක් පවතින්න බෑ. එහෙනම් අපි අඩුම ගානේ ශ්‍රමය ගැන යම් කිසි තක්සේරුවක් අරගෙන තියෙනවා. මම උදාහරණයක් කියන්නම්. මීට අවුරුදු 30කට 40කට දැන් JR ජයවර්ධන මහත්මයා වෙළඳ කලාප ආරම්භ කරනකොට තිබ්බ තත්ත්වය වගේ නෙවෙයි. අද මේ ඔය අඩු පඩියට ඇවිල්ලා වැඩ කරන්න මිනිස්සු සූදානම් නැහැ. මේ ඩිජිටල් යුගයේ මේ බෙදීමේ තියෙන ගම සහ නගරය දුප්පත් සහ පොහොසත් කියන අය අතර තියෙන බෙදීමේ මේ ගැප් එක අඩු වීමත් එක්ක නැරෝ ඩවුන් වීමත් එක්ක අපේක්ෂාවන් වල එක්ස්පෙක්ටේෂන්ස් වල තියෙන සමපාත වීමක් කොළඹේ ඉන්න ඒ ලෙවල් කරන දරුවාගෙත් මාතරේ ඉන්න දරුවාගෙත් හම්බන්තොට කිලිනොච්චිය මුලතියු ජාපනයේ ඉන්න දරුවාගෙත් අපේක්ෂාවාද සමානයි හැම කෙනාටම අවශ්‍ය IT කරන්න එයාට අවශ්‍ය බැංකුවේ රස්සාවක් කරන්න සංචාරක කර්මාන්තයේ රස්සාවක් කරන්න ඒ ඒ ඒ රස්සාවල් ඒගොල්ලන්ට මේ හොයා ගන්න බැරි නම් ඒගොල්ලෝ මෙහෙන් ගැලවිලා යනවා වෙන රටකට. එහෙම නැතුව ඒගොල්ලෝ අර වෙනද වගේ කර්මාන්ත ශාලාවක අමුද්‍රව්‍ය ඔබන සේවකයෙක් බවට පරිවර්තනය වෙන්න සූදානම් නැහැ. මොකද රස්සාව කරන්නේ තමුන්ට නෙවෙයිනේ මේ මේ තියෙන වෙළඳ ආර්ථිකේ තමුන්ට නෙවෙයි. රස්සාව මම කරන්නේ අල්ලපු ගෙදර මිනිහට පෙන්නනේ. ඉතින් අල්ලපු ගෙදර මිනිහට අම්මට තාත්තට පෙන්නන්න බෑ මං ෆැක්ටරි එක වැඩ කරනවා. මම ෆැක්ටරි එක වැඩ කරන්න කැමති value added service එකක් මං දෙනවනම් මම ටෙක්නීෂියන් කෙනෙක් නම් අමුද්‍රව්‍ය යොබන සේවකයෙක් වෙන්න කැමති නැහැ. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. අපි මේ මේකේ මේක ආනුභාවික තත්වයන් ගැන empirical මේ circumstances ගැන කිසිම අධ්‍යයනයක් මං දන්න තරමින් කෙරිලා නැහැ. විද්‍යානුකූල අධ්‍යයනයක් කෙරිලත් නැහැ. ඒක දන්නේ නැතුව අපි ආයෝජන අඬ ගහනවා. ඉතින් බලන්න මේ FDI policy එකේ තියෙන පරස්පරයන් ඉතින් අපි දැන් කලින් අදහස් දක්වපු මහත්මයාත් කිව්වේ අපි එක එක සෙක්ටර් ගන්නවා එක එක සෙක්ටර් නෙවෙයි අලුත් දේවල් නෙවෙයි මේකේ සමස්ත මැක්‍රෝ සෙක්ටර් එකේ තියෙන මේ ෆැක්ටර්ස් වල ඔප්ටිමම් ෆැක්ටර් කොම්බිනේෂන් එක බලන්න කොහෙද අපි මොකද්ද අපේ බෑක්ග්‍රවුන්ඩ් එක මොකද්ද අපි අපේ ස්පීඩ් වර්ක් එක අපි කරලා තියෙනවද කියලා ඒ නිසා එතන බරපතල ගැටලුවක් තියෙනවා අපි යනවා නම් යන්න වෙන්නේ ඊශ්‍රායල් එහෙම නැත්නම් තායිවානිය වගේ ඉතාම ඉහළ තාක්ෂණයක් අවශ්‍ය වෙන ඉහළ වැටුප් ගෙවන්න ඕන ඒ වගේ රැකියාවන් වලට. එහෙම නීෂ් එකක් තියෙන. ඒ නැව් කර්මාන්තයේ කුඩා මීඩියම් සයිස් ක්‍රාෆ්ට් බිල්ඩින් ඒ වගේ දේවල් වල තාක්ෂණය ඒවා ගැන අපේ එහෙම අවධානයක් නැහැ. අන්න ඒක ගැන අපිට මේ නැවත සලකා බැලීමක් කරන්න සිද්ධ වෙනවා. දැන් මම ඊටම වැදගත් කාරණාවකට ඔබතුමන්ලාගේ අවධානය යොමු කරන්න. දැන් අපේ මේ
දේශපාලක මහත්තුරු මේ ආණ්ඩුපත් දැන් ඉන්න අයත් ඊට කලින් හිටපු අයත් මේ ඉන්දියාවත් එක්ක මේ ගනුදෙනුව කරන්න හැදුවා. නම විතරයි වෙනස්. මම ඉදිරිපත් කරන්නම් මේ දැන් මේගොල්ලෝ කියන්නේ මේක ගැහුවම අපේ දේශපාලකයෙකුත් කිව්වා මේක ගහපු ගමන් මේ ආයෝජක මෙහි එයි ඇවිල්ලා අපි මේ කවුළු ඇරෙනවා මේ කවුළුෙන් ඉන්දියාවට යවනවා කියලා. ඉන්දියාවට තියෙනවා ජාත්‍යන්තර වෙළඳාම පිළිබඳව ඉතාම සොලිඩ් ප්‍රතිපත්තියක්. ඒ ප්‍රතිපත්තිය හදලා තියෙන ඒගොල්ලන්ගේ ආර්ථික ප්‍රතිපත්තියත් එක්ක. ඒගොල්ලන්ගේ ජාත්‍යන්තර වෙළඳාම පිළිබඳ ප්‍රතිපත්තියේ පූර්විකාවේ තියෙන මොකද්ද? ආනායන අඩු කරගෙන අපනායන වැඩි කරන්න. මෙන්න මෝඩි මහත්මයා අගමැති මේක ඉන්ටර්නෙට් එකේ තියෙන මම අදාළ කොටස විතරක් ඕනනම් print out එකකුත් අරන් ආවා. මෝඩි අගමැතිතුමා 2014 අවුරුද්දේදී 68 වෙනි ජාතික නිදහස් දිනයේදී අගෝස්තු 14 වෙනිදා නවදීල්ලියේ රතු බලකොටුවේ ඉඳගෙන ජාති අමතවදි කරපු කතාව. අවාසනාවකට අපිට ඒක අපිට ඇහිලා නැහැ. ඒ මහත්මයා කිව්වේ මේ මූලික කාරණා ටික මම කියන. I want to appeal all the people world over from the ramparts of Red Fort. Come make in India. Come manufacture in India. Sell in any country of the world but manufacture here. ඊට පස්සේ ਉਹ කියනවා we will say to the world from මෙන්න යාගේ product range එක යා ඉදිරිපත් කරනවා we will say to the world from electrical to electronics come make in India, paper to plastic come make in India, from satellite or submarine come make in India. එතකොට අපි මේ ඉන්දියාවට යවන්න යන්නේ මොනවද? කඩදාසිත් බැරි නම් ප්ලාස්ටික් උත් බැරි නම් සබ්මරීන් උත් බැරි නම් ඉලෙක්ට්‍රොනික උත් බැරි නම් මොනවද අරින්නේ? මේ මම නෙවෙයි කියන්නේ. මේවා තමයි ඒගොල්ලෝ හදන්න යන්නේ කියලා ඒගොල්ලෝ කියනවා. ඉතින් ඒවා යා කොහෙවත් කියන්නේ නැහැ. කම් ගෝ ඇන් මේක් ඉන් ශ්‍රී ලංකා කියලා කියන්නේ නැහැ. අපේ දේශපාලකයන්ට මේක පෙනිලා තියෙන එක ඇහිලා තියෙන ගෝ ඇන් මේක් ඉන් ශ්‍රී ලංකා කියලා. ඊට පස්සේ ඔහු කියනවා I say to the world come make in India. I say to the youth of the country it should be our dream that this message reaches every corner of the world. It has reached every corner of the world, not Sri Lanka. 2014 Independence Day speech on 14th August. ඊට පස්සේ දැන් අනික් කාරණාව තමයි මම අර කලින් කිව්වා වගේ මේ සාධක හතර නිෂ්පාදන සාධක හතරේ ශ්‍රමය පිළිබඳව තියෙන සාධකයේ labor market expectation survey එකක් අදටත් කරලා නැහැ. අපි හැමදාම අපේ census and statistics department එකේ labor force survey එකක් කරගෙන යනවා. ඒ labor force survey එක පුරාවටම තියෙන්නේ අර 1950 ගණන් වල තියෙන අච්චුවම තමයි. මේ දැන් ඕස්ට්‍රේලියාවේ එහෙම නැත්නම් වෙනත් රටවල ඒ රටවලවත් labor force surveys තියෙනවා. මොකද ඔක්කොම international statistics අනුව යන්නේ. ඊට වඩා වෙනස් අපේ අයගේ expectations ගැන ඒවා ගැන කිසිම දෙයක් මේවා තුල ගැප් වෙන්නේ නැහැ. මම කියන්න උත්සාහ කරන්නේ අපිට ජාත්‍යන්තර වෙළඳාම පිළිබඳව ජාතික ප්‍රතිපත්තියක් අවශ්‍යයි. මේ ජාතික ප්‍රතිපත්තිය හැදීමේදී වඩා පළල් කාරණාවන් ගණනාවක් කෙරෙහි අවධානය යොමු කරන්න වෙනවා. ආයෝජනය කියන කාරණාව එකක්. ඊට පස්සේ ඊළඟ කාරණාව තමයි මේක හා බැඳුණු මං සේවකයන්ටත් අදාළ කාරණා වගේක් කියන්න. ඊගාව කාරණාව තමයි මේක කොහොමද සේවකයන්ට අදාළ වෙන්නේ? රටේ මහජනයාට අදාළ වෙන්නේ? අපේ ආදායම් ව්‍යාප්තියේ විෂමතාවයට කොහොමද අදාළ වෙන්නේ? අපේ ආදායම් ව්‍යාප්තියේ විෂමතාව වෙන්නේ නරකතර තමයි හැරිමින් යන්නේ. ඒක පෞගිය දැන් ඕක ගිනි කෝෆිෂන්ට් එක ගත්තොත් දැන් 50න් එහාට මේ 0.5 එකෙන් එහාට යනවා. ඒක එන්නේ නරකතර යනවා මිසක් හොඳ අතට හැරි නරකතර යන රටවල් කීපෙන් එකක් ලංකාව. දැන් මේ ජාත්‍යන්තර වෙළඳාමින් මට සමාවෙන්න මට මේකෙන් අවසන් වෙලා මට අවස්ථාව දුන්නම් මම ඒක ඉතාම රසවත් ඒ සිද්ධිය අධ්‍යයනය කියන්න. මේ ගෝලීය වෘත්තීය සමිතිය එකතු වෙලා කරපු ඒගොල්ලන්ගේ අධ්‍යයනයක් තියෙනවා. මේ නිශ්චිත උදාහරණ එක කියන්න පුළුවන්. මේ ට්‍රේඩ් ලිබරලයිසේෂන් අන්ධානුකරණයෙන් කරන ට්‍රේඩ් ලිබරලයිසේෂන් නිසා සිද්ධ වෙලා තියෙන්නේ මතු පිටින් පේනවා ට්‍රේඩ් එකක් වෙලා තියෙනවා. නමුත් මේකේ ඉම්පැක්ට් එක පල්ලෙහාට කිඳා බැහැලා නැහැ. මේ ට්‍රේඩ් අති බහුතරයක් වෙන්නේ ජාත්‍යන්තර මල්ටින MNCs අතර. ඒගොල්ලෝ ඉන්දියාවේ තියෙන MNC එක ලංකාවේ ඒගොල්ලන්ගේ තියෙන ශාඛාවත් අතර ඒගොල්ලන්ගේ මේ ගනුදෙනු වෙනදා කරනවා නම් ඒවට ටැක්ස් ගෙවන්න ඕන. දැන් මේ ගිවිසුම් නිසා ඒගොල්ලන්ගේ ගිණුම් පොත්වල ටැක්ස් කියන කොලම් එක මකලා දාන්න පුළුවන්. එතකොට මේ ටැක්ස් කියන කොලම් එක රජයට අහිමි වුණොත් කවුද ඒක ගෙවන්නේ? ආයි දුප්පත් මිනිහගෙන් තමයි වක්‍රබදුව හැටියට මේක අය කරගන්නේ. තවත් අපේ පීඩනය මේක වැඩි වෙනවා. මේක නරක විදි මේ ඊටත් අමතරව තව කාරණා ගණනාවකට මේක අදාළ වෙනවා. ඒක එක පැත්තක්. අනික් කාරණාව තමයි
අපි අවබෝධ කරගන්නේ නැහැ. දැන් මං හිතන්නේ ඒක කලින් අදහස් දක්වපු මහත්මයාගේ මේ ප්‍රශ්නේදී තිබුණා, ඒක මේ විද්වත් කොමිසමෙන් ඉදිරිපත් කරපු ප්‍රශ්නේදී ඒක මතුවුණා. අපි තාම හරියට අවබෝධ කරගෙන නැහැ මේ අපි කියන්නේ මේ නිෂ්පාදනය කරන්න ඕනේ කියලා. අපි නිෂ්පාදනය කරන්න ඕන. වඩා වැදගත් වෙන්නේ නිෂ්පාදනය කියන භෞතික කාර්යය නෙවෙයි, මේ ප්‍රොඩක්ෂන් එකේ තියෙන සප්ලයි චේන් එක කන්ට්‍රෝල් කරනවද කියන එක. නිෂ්පාදනය ඕන කෙනෙකුට කරන්න පුළුවන්. ඇඟලුම් කියන එක ඉස්සෙල්ලා ආරම්භ වුණේ ඇමරිකාවේ, යුරෝපේ. ඩෙනිම් හැදුවේ ඒගොල්ලෝ. ඒගොල්ලෝ අද තවදුරටත් ඒක හදන්නේ නැහැ. ඒගොල්ලෝ කරන්නේ ඒගොල්ලන්ගේ ඔප්ටිමම් ෆැක්ටර් කොම්බිනේෂන් එක තියෙන ඒගොල්ලන්ගේ අධ්‍යාපනයේට, ඒගොල්ලන්ගේ තියෙන නිපුණත්වයට, ව්‍යාපාර ඥාණයට. ඒගොල්ලෝ කරන්නේ හැම කාර්තුවකටම, හැම ඍතුවකටම ඒගොල්ලෝ ඩිසයින් එක හදනවා. ඒක සපත්තු වෙන්න පුළුවන්, ඇඳුම වෙන්න පුළුවන්, ඒ ඩිසයින් එක හදනවා. හදලා ඉවර වෙලා ඒගොල්ලෝ ඊට පස්සේ කරන්නේ ඒක බුර්කිනා ෆැසෝ වල මේ දකුණු අප්‍රිකාවේ කොටන් යාන් එකෙන් කොටන් ගන්නවා. ඒව ගිහිල්ලා ඊජිප්තුවේ පදම් කරනවා. ඊජිප්තුවේ පදම් කරලා ඉවර වෙලා චීනේ ගෙනල්ලා ෆැබ්‍රික් එක හදනවා. එහෙම නැත්නම් තවත් රටක ඒක මේ ඩයි කරනවා. ඊට පස්සේ අපේ රටේ ගෙනල්ලා අපි ඒක මහනවා. මේ ඊට පස්සේ ඒගොල්ලෝ කියනවා උඹ නූල ගන්න ඕන කොහෙන්ද, යාන් එක ගන්න ඕන කොහෙන්ද, උඹ මේක අපි කරන්නේ ඒගොල්. ඊට පස්සේ ඒගොල්ලෝ අපේ අයටම කියනවා මෙන්න මේ ගානට උඹලා දෙන්න සූදානම් අය කවුද කියනවා. ඉතින් අපි ඒගොල්ලන්ට ලාභය සැපීම සඳහා අපි තරඟ කරනවා. අපි අනික් අපේ මිනිහාගේ බෙල්ල මිරිකන්න හදනවා ඒගොල්ලන්ට ලාභය දෙන්න. ඒක තමයි iPhone කර්මහතේ දැන් චීනේ වෙලා තින්නේ. ඒක තමයි චීනේ ඇතුලේ ඇනකොටා ගන්නෝ අරගොල්ලන්ට ලාභය දෙන්න, ඇමරිකාවට ලාභය දෙන්න. අද තියෙන්නේ බ්‍රෑන්ඩ් ප්‍රමුඛ සප්ලයි චේන් එකක්. ඇමරිකාව ගත්තොත් පහුගිය අවුරුදු 20 30 දී ඩොලර් බිලියන 10ට ඩොලර් බිලියන 20ට වැඩි බ්‍රෑන්ඩ්ස් ගණනාවක් එළියට දානවා. ඒක Yahoo වෙන්න පුළුවන්, Google වෙන්න පුළුවන්, මේ වගේ අලුත් බ්‍රෑන්ඩ්ස්. අපි අඩුම ගානේ ලංකාවෙන් ඔබට යන්න පුළුවන් එක බ්‍රෑන්ඩ් එකක් ඉදිරිපත් කරලත් අපි බොහොම සුළු බ්‍රෑන්ඩ් එකක් තියෙනවා ඩිල්මා. ඒක ඩොලර් බිලියනයක්වත් වටින්නේ නැහැ. ඉතාලම නෙග්ලිජිබල් බ්‍රෑන්ඩ් එකක්. මේ බ්‍රෑන්ඩ් ප්‍රොසෙස් එකයි මේ තියෙන සප්ලයි චේන් එකේ ගැන අපේ තියෙන ඇනලිසිස් එක මොකද්ද? කොහොමද අපේ FDI පොලිසි එක මේකට සම්බන්ධ කරන්නේ? ඒක ගැන කිසිම අදහසක් නැහැ. අඩු ගන්න අර රතු කොටුවේ ඉඳලා ලෝකෙට මැහැන්ඩේයි කියලා කියන ඉන්දියාවේ අගමැතිතුමාගේ කතාව ඇහිලා නැහැ. ඉතින් අපිට ඒක ගැන මං හිතන්නේ අඩු ගානේ සෙක්ටෝරල් මීටින් එකක් තියන්න වෙනවා මේ කොමිසමේ. කොහොමද ඒක සකස් කරගන්නේ කියන එක ගැන අපිට අපේ මොකද්ද අපි ඉදිරිපත් කරන බ්‍රෑන්ඩ්, ග්ලෝබල් බ්‍රෑන්ඩ් එකකට යන්න බැරි නම් අපිට නීෂ් බ්‍රෑන්ඩ් එකකට යන්න පුළුවන්. ටෙක්නිකලි ඇඩ්වාන්ස් දේවල් වලට අර ඊශ්‍රායල් කරන වගේ නීෂ් බ්‍රෑන්ඩ් එකකට යන්න පුළුවන්. අපි එහෙම නීෂ් බ්‍රෑන්ඩ් එකකට යන සූදානමක් නැහැ. අනික් කාරණාව තමයි මේකේ ඊගාව කාරණාව මේ අනික මිනිසු අද පරිභෝජනය කරන්න පුරුදු වෙලා ඉන්න රාණි සබන් සමහරක් වෙලාවට ගුණාත්මක භාවයෙන් ඒකේ තියෙන මේ අතුරු විපාකයන් වලින් ගත්තොත් හොඳ වෙන්න පුළුවන්. නමුත් මිනිසු කිසිම ගැහණු ළමේ කැමති නැහැ මේ රාණි සබන් එකක් ගන්න. එහෙම ගහනවා කිය ගැහුවා කියන්නෙත් නෑ අනින් මිනිහට. ඒ නිසා මිනිසු අද පරිභෝජනයේ මිනිසු ජීවත් වෙන්නේ තමුන්ට නෙවෙයි, ලෝකෙටනේ අඳින්නේ තමුන්ට නෙවෙයි ලෝකෙටනේ. ඒ නිසා ඒක අපි හඳුනගෙන නැහැනේ. ඒ නිසා අපිට අනිවාර්යයෙන්ම මේ බ්‍රෑන්ඩ් ඉකොනොමි එකක් එක්ක, සප්ලයි චේන් එකක් එක්ක මේක හසුරවන්නේ කොහොමද කියන එක තීරණය කරන්න වෙනවා. අපි අද ඉන්නේ අපේ පාලනයෙන් තොරව තියෙන වෙන කෙනෙකුගේ සප්ලයි චේන් එකක අපි පොඩි අංගෝපාංගයක් වෙලා. අපි මේ සප්ලයි චේන් එකේ විභවය තාම මේකේ ගැඹුරු තේරුම් අරගෙනත් නැහැ. අපි බොරුවට කියනවා මේ සප්ලයි චේන් එකේ නිෂ්පාදකයෝ වෙන්න. අපි මේ කුලි හේවායෝ වෙන්න හදනවා. අපි ඒක තමයි අපිට කාර්මික ප්‍රතිපත්තියක් නැතිකම. කාර්මික ප්‍රතිපත්තිය මේ ජාත්‍යන්තර වෙළඳාමත් එක්ක ආයෝජනත් එක්ක යන්න ඕන කාරණාවක්. අනික් කාරණාව තමයි අපිට තියෙන්න ඕන මේ අපේ ගෝලීය මේ කලාපීය තරඟකරුවෝ පිළිබඳව තක්සේරුවක්. අපිට කලාපීය තරඟ උදාහරණයක් හැටියට ඉන්දියාව පිළිබඳව, චීනය පිළිබඳව, පකිස්තානය පිළිබඳව අපිට හරි තක්සේරුවක් තියෙනවා. මාලදිවයින පිළිබඳව සංචාර කර්මාන්තය ගත්තොත් අපිට හරි තක්සේරුවක් තියෙනවා. එහෙම කිසිම තක්සේරුවක් නැහැ. දැන් ඉන්දියාව ගත්තොත් අපි අපේ රටේ අද අපි කාලකන්ණි විදිහට උරුම කරගත්ත යුද්ධය සහ ඒකේ අතුරු විපාක ඔක්කොම භුක්ති විඳින්න වෙලා තියෙන ඉතාම අශිෂ්ට විදිහට, කිසිම ශීලාචාර රාජ්‍යයක් නොකරන විදිහට තමුන්ගේ මේ අසල්වැසි රාජ්‍යයට ආයුධ දී ඉන්න අය අරගෙන ගිහිල්ලා තමුන්ගේ රටට ගෙනියලා ආයුධ දීලා පුරුදු පුහුණු කරලා මුදල් හදල් දීලා විශාල යුද්ධයක් ඇති කරා. ඒ යුද්ධේ ඒක විද්‍යානුකූලව මට ඔප්පු කරන්න බෑ. ආයුධ දීපු එක ඔප්පු කරන්න පුළුවන්. ඒ අරමුණ ඔප්පු කරන්න බෑ. නමුත් ඒක ආනුභාවිකව ඔප්පු කරන්න පුළුවන්. ආනුභාවිකව ඒගොල්ලන්ට අවශ්‍ය වුණේ ඒගොල්ලෝ වෙනත් ආර්ථික මොඩලයක්
ඒගොල්ල නිරත වෙලා හිටි. ඒගොල්ල කැමති වුණේ නෑ අපි ආර්ථිකය විවෘත කරනවට, ඒගොල්ල කැමති වුණේ නෑ අනිකුත් නැගිනි රාශියන් රටවල් විත් වගේ අපි ශීඝ්‍රයෙන් ඉස්සරහට යනවට. එහෙම රටක් ඒගොල්ලන්ගේ නහය යට තියනවට ඒගොල්ල කැමති වුණේ නෑ. ඒ නිසා අපිව මේකේ ගැට ගහලා අර මුහුද යට තියන්නේ ඒගොල්ලන්ට උමනා කරා. අපි අවසානයේදී ඒකේ ගැලවිලා එහෙම ගැලවිලා ආවම ආපෝ සැරයක් කොහොමද අපිව යට කරලා තියාගෙන ඉන්නේ කියන එක ගැන අයගොල්ලෝ බලන්නේ. චීනෙට අඩු ගානේ සල්ලි හරි තියෙනවා. සොලිඩ් ලික්විඩ් කෑෂ් තියෙනවා. ඩොලර් බිලියනයක් දීලා හරි මේ හම්බන්තොට වරාය ගන්න පුළුවන්කම තියෙනවා. තෙල් සංස්ථාවේ ඉන්න මහත්තුරු හිටියානම් කියාවි තෙල් ටැංකි ටික දෙන්නේ 7-5ක් නොගෙවවා. ඒකට කියනවා ජොයින්ට් වෙන්චර් කියලා. ඒක මං හිතන්නේ හොයලා බලන්න ඕන කොහොමද මේ CPSTL එකට එකෙන් තුනෙන් එකක් IOC එකට දුන්නේ කියලා. IOC එක 7-5ක් ගෙනාවේ නැහැ. IOC එක මෙහෙ මේ කොටස් නිකුත් කරලා මහජනයාගෙන් අපෙන් සල්ලි අරගෙන අපිට බිස්නස් කරනවා. ඉතින් ඒවා තමයි අපේ මේ FDI ගේන්න පුළුවන් අපේ ආර්ථිකයේ තියෙන මර්මස්ථාන. අපි ඒ සියල්ලක්ම අහිමි කරගෙන තියෙනවා. ඉතින් අපේ මේ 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 ඒක පිළිබඳව මං හිතන්නේ අපිට පුළුවන් නම් BCIS එකත් සම්බන්ධ කරගෙන මේ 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 කලාපීය දේශපාලන විභවයේ තියෙන 탁සීරුවක් අපි හරි හැටි අරගන්න ඕන. අපිට මේ වෙළඳ ප්‍රතිපත්තියක් අවශ්‍ය නැහැ. ඊගාව කාරණේ තමයි අර OFC එක වැඩ කරන විදිය ගැන අපිට 탁සීරුවක් අවශ්‍යයි. අපිට හවුසින් ඕඩර් පොලිසි එකක් අවශ්‍යයි. ඒ හවුසින් ඕඩර් පොලිසි එක අර අපහදාන වගේ මේ තමුන්ට හිතවත් අය දෙතුන් දෙනෙක් දාලා එක කරන්න පුළුවන් කාරණාවක් නෙවෙයි. ඒක දිගු කාලීන වැඩක්. ඒක කාලෙන් කාලයට අප්ඩේට් කරන්න ඕන වෙනවා. ඒ මෙකැනිසම් එක අපිට හරියට හදා ගන්න ඕන. ඒත් එක්කම තවත් කාරණාවක් තියෙනවා මේ ට්‍රේඩ් මට විනාඩි 5ක් දෙන්න. ට්‍රේඩ් පොලිසිස් එක තියෙනවා තවත් සෝරි. ඔව් තකාලි වෙර කරන්න. තව කාරණාවක් තියෙනවා මේකත් එක්ක ගැට ගැහිලා තියෙන කාරණා ගොඩක් තියෙනවා. ඒක දැනටත් අපේ ගිවිසුම් වල තියෙනවා. හැම අනිවාර්ය කොන්දේසිය තමයි ඉන්වෙස්ට්මන්ට් ඇග්‍රීමන්ට්. ඒ ඉන්වෙස්ට්මන්ට් ඇග්‍රීමන්ට් ගැන අපිට මෙලෝ හසරක අවබෝධයක් නැහැ. අනික එකේ මේකේ තියෙනවා කොම්පිටිටිව් පොලිසිස් ගැන. මේකේ තියෙනවා ගවර්න්මන්ට් ප්‍රොකියුමන්ට් ගැන. ඒවා කියනවා ගන්න ඕන දේවල් ඊට පස්සේ මේ ක්‍රෙඩිට් එක මේ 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 ඉම්පෝට් එක්ස්පෝට් ක්‍රෙඩිට් එක යන්න ඕන විදිය. ඒවත් මේක තුලට ඇතුළත් විය යුතුයි. අනිත් එක තමයි මේවැනි දේවල් හදන්න ඕන යම්කිසි නිශ්චිත කාලයකට සහ මහජනතාවගේ ස්වෛරීභාවයට යටත් අපේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් අපේ රටේ පරම ආධිපත්‍ය දීලා තියෙන මහජනතාව සතුව. ඒ පරම ආධිපත්‍ය ඒ අයගෙන් උදුරගෙන නූපන් પરම්පරාවත් මේ වෙන වගකීම් වලට ගැට ගන්න පුළුවන් කමක් නැහැ. එහෙම ඒක පිළිබඳව තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානුකූල සංවරණ හා තුලන ක්‍රමයන් තුලටත් මේක යටත් කරගත යුතු වෙනවා. අවසාන වශයෙන් මේ ඊළඟ කාරණාව තමයි ට්‍රේඩ් පොලිසි එකක් අවසානයේදී කියන්න පුළුවන් වෙන්න ඕන කතෘවරුන්ට. මේ කියන ට්‍රේඩ් පොලිසි එකෙන් කොයි විදිහටද බෙනිෆිට් එක ක්‍රූ වෙන්නේ, කොයි විදිහ මේක ගියාම කොයි මේක ෆෝකාස්ට් එකක් තියෙන්න ඕනේ. මේ ෆෝකාස්ට් එකක් තියෙන්න බැරි නම් ඒවා මේ මේ නිකන් ශාස්ත්‍රීය ලිපි විතරයි, එහාට යන්නේ නැහැ. ඒකේ කියන්න පුළුවන් වෙන්න ඕන මේකේ කොහොම මුල් කාලයේදී මේක විශාල ලාභ නොලබන්න පුළුවන්, නමුත් මේක බ්‍රේක් ඊවන් කරන්න කවදාද, ඒක ගැන නිශ්චිත කාලයක් තියෙන්න ඕන. එහෙම නැත්නම් අර අපේ අර අර සමහරක් ප්‍රතිපත්ති අධ්‍යයන ආයතන කියන වගේ අර පිටු ගණන් ලියලා ඊට පස්සේ පළ කරන දෙයක් බවට පත් වෙයි. බ්‍රේක් ඊවන් කරන්නේ කවදාද? ඒක පිළිබඳව විද්‍යානුකූල සමීකරණයක් 탁සීරුවක් තියෙන්න ඕන. ඒක ජස්ටිෆයි කරන්න පුළුවන්. ඒක උඩ තමයි මේ ඔබතුමන්ලා නිර්දේශ කරන ට්‍රේඩ් පොලිසි එක යථාර්ථවාදී ට්‍රේඩ් පොලිසි එකක්ද නැද්ද කියලා අපිට විනිශ්චය කරන්න පුළුවන් වෙන්න ඕන. ඒ නිසා මේක හරියට කියනවා නම් අනික් කාරණාව තමයි මම ඉවර කරන්න. මේක හරියට අපි මේක තේරුම් අරගෙන තියෙන සම්පූර්ණයෙන් වැරදි විදිහට. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් ඕනම නගර සභාවක තියෙනවා ගෙවක් ගෙයක් හදනවා නම් හදන්න ඕන ක්‍රමවේදයක් දක්වලා. ගෙදර ඉඳලා මේ වැසිකිළියට කොච්චර දුර තියෙන්න ඕනද, මේ නාන කාමරයේ ඉඳලා මේ මේ මුළු තැංගයට කොච්චර දුර තියෙන්න ඕනද, ඒ වගේ දේවල් ගැන තියෙනවා. ගෙයක් ඒ විදිහට තමයි හදනවා නම් හදන්න පුළුවන්. අවසර දෙන්නේ තේ ක්‍රමයට. ඊට පස්සේ ඒගොල්ලෝ නගර සභාව ඇවිල්ලා බලලා දෙනවා COC එකක්, සර්ටිෆිකේට් ඔෆ් කන්ෆෝමිටි එකක්. මේක හරිද කියලා. ඔහොම තමයි ගයක් හදන්නේ. දැන් ඒක තමයි අපි කියන්නේ ට්‍රේඩ් පොලිසි එක කියලා. දැන් අපේ රටේ මේ දැන් නගර සභාව කිව්වොත් උදාහරණයක් හැටියට ඔය මහත්තුරු හිතන්න නෝනලා හිතන්න නගර සභාව කිව්වොත් ගේ හදාගෙන යනවා තමුසේ. අපි මේ අර අර ඒ පෙරිමීටර් එකත් අපි හදාගෙන යනවා. හදලා ඉවරුනම් පස්සේ බලන්න. දැන් අපේ යන්නේ මේ විදිහට.
අපි මේ ට්‍රේඩ් නෙගෝසිේෂනු කරගෙන යනවා ට්‍රේඩ් පොලිසි එකත් හදාගෙන යනවා. එහෙම ට්‍රේඩ් පොලිසි එකක් හදලා වැඩක් නැහැ. ට්‍රේඩ් නෙගෝසිේෂන් එකක් යන්න කලින් පොලිසි එක තියෙන්න ඕන. ඒක හරියට නගර සභාව මේ COC එක දෙන්නේ මොකෙන්ද කියලා දන්නේ නැත්තම් මං ගේ හදන්නේ කොහොමද? ඉතින් ඊට පස්සේ ගෙදරට අනු වෙන අනුකූල විදිහට COC එක හදනවා. ඉතින් ඒක ට්‍රේඩ් පොලිසි එකක් නෙවෙයි. ඒ නිසා අපි අවුරුදු 30ක් මේ යුද්ධය නිසා බැට කෑවා. අපිත් එක්ක සමකාලීන හිටපු රටවල් අපිව පහු කරගෙන වේගයෙන් ඉදිරියට ගියා. අපිට ඒ අයව දැන් ආයි මේ මැච් කරන්න බැරි තරමටම ගිහිල්ලා ඉවරයි. අපි කොහොම හරි අවාසනාවකට හරි වාසනාවකට මේකෙන් අද ගොඩ ඇවිල්ලා තියෙනවා. අලු ගසලා මේ යුද්ධය ඉවර කරලා නැගිටලා තියෙනවා. නැගිටලා ඉඳෙදී ආපහු සැරයක් අපි S2 මෙදාසරේ ගමන් කරන්න යන්නේ. S2 වහගෙන නම් අර කලින් හිටපු ඉරණමටම තමයි යන්නේ. දැන් S2 විතරක් නෙවෙයි මෝඩි අගමැතිතුමාගේ කතාව දිහා බැලුවම පේන S2 කණුත් වහගෙන තමයි අපි යන්නේ. ඒ නිසා යුද්ධයට වඩා භයානක ප්‍රතිඵල වලට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා මම හිතන්නේ මේක ඊටාම වැදගත් කරතව්‍යයක්. ඔය නෝනලා මහතුරුන්ට විශාල වගකීමක් තියෙනවා මේ අඳුරට ආලෝකයක් වෙන්න. මේක ඊටාම සුවිශේෂී තීරණාත්මක අවස්ථාවක් අපේ රටේ ඉතිහාසයේ ලියද්දි මේ අවස්ථාව ආලෝකයක් ලබා දෙන්න බැරි වුණොත් ඔබතුමන්ලාටත් ජාතිය සාප කරાવી. මම හිතන්නේ ඒ සාපය සාප කරන තැනට ඔබතුමන්ලා යන්නේ නැහැ. මේකට ආලෝකය සපයાવી. ඒකට අපිට මේ මඟ පෙන්වાવી අපේ දේශපාලකයන්ටත් ප්‍රතිපත්ති සම්පාදකයන්ටත්. ඒ ධෛර්ය ශක්තිය ඔබතුමන්ලාට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් මට මේ අවස්ථාව ලබා දීම පිළිබඳව ස්තුති කරමින් මගේ කරුණ දැක්වීම අවසන් කරමි. අපිට තියෙනවා පැරල් සෙක්ටර් එක ගත්තොත් ඒකේ තියෙනවා පිරමීඩ් එකක්. දැන් මම උදාහරණයක් කියන්නම්. මේ පිරමීඩ් එකේ විශේෂයෙන්ම බංග්ලාදේශයේ වගේ අය කරන්නේ ඒකේ බොටම් ලේයර් එකේ තියෙන දේවල්. ඒ කියන්නේ නිකන් ඕවර්ඕල් ඔය බේසික් දේවල්. ඒකේ තියෙනවා වැලියු ඇඩිෂන් එක වැඩි. ඒ කියන්නේ තාක්ෂණය ඊට වඩා අවශ්‍ය වෙන ඒවා නිෂ්පාදනය කරන්නේ බොහොම පොඩ්ඩයි. දැන් බොහොම පොඩ්ඩයි. නමුත් ඒවට තියෙන රිටර්න් එක ඊටම වැඩි. දැන් අදටත් සංඛ්‍යාලේඛන අනුව ලෝකයේ තියෙන මේ වඩාම මේ apparels වලින් වැඩිම ආදායමක් ලබන රටවල් වෙන්නේ ලංකාවත් නෙවෙයි. ඇමරිකාව, ජර්මනිය වගේ රටවල්. මොකද ඒගොල්ලෝ කරන්නේ අර ඩිසයිනර්යා මේ වැඩිම value addition එකක් තියෙන අපේ ශ්‍රම බලකාය සූද labor market expectation එක තියෙන එතන. අපි ඒක හරියට match කරගෙන නැහැ. ඔව්. කෘෂිකාර්මික අංශය මම මගේ පුද්ගලික ස්ථාවරය නම් අපිට මේ food security policy එකක් තියෙනවා. ඒක ජපානය වගේ රටවල් ගත්තත් කොයිතරම් වියදම වැඩි වුණත් ඒගොල්ලෝ ඒක ආරක්ෂා කරන්න උත්සාහ කරනවා. කෘෂිකාර්මික අංශයේ තියෙන මේ දරජදේශීය නිෂ්පාදිතයේ තියෙන දායකත්වය ඉතාම සුළුයි. 8%ක් වගේ ප්‍රමාණයක්. නමුත් ශ්‍රම බලකායෙන් 27%ක් විතර මේ ඒ අංශයේ තමයි මේ වෙලා තියෙන්නේ. ඇයි ඒක එහෙම වෙලා තියෙන්නේ? ඒකේ තියෙන මේ නිෂ්පාදන සාධකවල මේ විශ්ලේෂණයක් විග්‍රහයක් තාම කරලා නැහැ. මම හිතන්නේ ඒක පිළිබඳව කරන්න පුළුවන් නම් කොහොමද ඒක බ්‍රෑන්ඩ් එකක් විදියට ගේන්න පුළුවන්, විභවයන් හොයන්න පුළුවන් නම්. දැන් උදාහරණයක් හැටියට ගන්න අපි කවුරුත් පාවිච්චි කරනවා ඩියුලක්ස්. දැන් මම දන්නේ කොළඹ නම් මේ වෙන පේන්ට් වර්ගයක් ගහන්නේ නැහැ. ගෙදර එළියේ තා ඇතුලේ මොනවා ගැහුවත් එළියේ තාපෙට ගහද්දී අර ඩියුලක්ස් බාල්දියම තමයි පෙන්නලා ගහන්නේ. මොකද අල්ලපු ගෙදර මිනිහට කැමති නැහැ පෙන්නන්න තමුන් පෙන්ටලයික් ගහනවා කියලා. තමුන්ට එහෙම නැත්නම් රොබියලක් ගහනවා කියලා. මේ තියෙන බ්‍රෑන්ඩ් එක කන්සියුම් කරන්නේ. අපි දන්නේ නැහැ මේ බුරුසුව හැරිස් බුරුසු උඩටයි පල්ලෙහාටයි යනකොට ඩියුලක්ස් ගැහුවම මේක ජර්මනියට මේ අර පුරස්කාරය රොයල්ටි එක යනවා කියලා. ඉතින් මේ ඒගොල්ලෝ හදන්නේ නැහැ. ඒගොල්ලෝ දන්නේ. ඒගොල්ලෝ සප්ලයි චේන් එක කන්ට්‍රෝල් කරන එක කරන්නේ. අපි තීන්ත ගහන මෙහි කම්කරු ප්‍රශ්න, පාරිසරික ප්‍රශ්න ඔක්කොම අපිට එල කිරි වගේ වක්කඩේ ගැඩුවා වගේ සල්ලි හෙට. ඉතින් අපි ඒ ආර්ථිකය කොහොමද මේක අවබෝධ කරගෙන තියෙනවද? ඒ නිසා මේ ඒ වගේ විග්‍රහයක් අපිට මේකේ වැලියු චේන් එක ගැන දැන් අපි දැන් උදාහරණයක් මම පුංචි උදාහරණයක් කියනවා. කෘෂිකර්මාන්තය ගැන කියපු නිසා අපි උත්සාහ කරපු වෙන කණ්ඩායමක් එක්ක මේ ගැන අධ්‍යයනය කරන්න අපිට ඒකට අවශ්‍ය කරන සම්පත් හොයාගන්න බැරි වුණා. විශාල ගැටුමක් යනවා අපේ රටේ මේ කලෙක්ටිව් ඇග්‍රීමන්ට්ස් තියෙනවා. සාමූහික ගිවිසුම් දෙකක් තියෙනවා කාර්මික සම්බන්ධතා ක්ෂේත්‍රයේ වතු අංශේ. විශාල ඩොලර් බිලියන 1.5ක විතර ආදායමක් විදේශ විනිමයක් ගෙනල්ලා දෙනවා මේ ආදා මේ අංශ තේ කර්මාන්තයෙන් විතරක්. දැන් තේ කර්මාන්තේ අපේ පඩි මට අපි මේ සප්ලයි චේන් එක බස්ට් කරලා නැහැ. තේ කර්මාන්තේ වෙලාවකට අපේ මේ තේ මිල නගිනවා. දැන් විශාල මේ කලෙක්ටිව් ඇග්‍රීමන්ට් එක ගහන්න ගියාම පඩි ගැන විශාල මරා ගැනීමක් වෙනවා.
අපිට තේරෙන්නේ මොකද්ද මේ කියලා. වෘත්ති සමිතිත් මේක දිහා බලන්නේ මේ දීපිය දීපිය කියලා කෑ ගන්නවා. නමුත් මේකේ පළල් චිත්‍රය බලන්නේ. පළල් චිත්‍රය හරි ලස්සනයි. පළල් චිත්‍රය තමයි අපේ තේ මිල වේලාවකට වැඩි වීගෙන යනවා. වේලාවකට අඩු වීගෙන යනවා. මේ මේ එක එන්ඩ් එකක්. අනිත් එන්ඩ් එක තමයි ෂෙල්ෆ් එකේ. ඒක ඒක මැද පෙරදිග වෙන්න පුළුවන්, බටහිර යුරෝපයේ වෙන්න පුළුවන්, නැගෙනහිර යුරෝපයේ වෙන්න පුළුවන්. ෂෙල්ෆ් එකේ තේ බෑග් 100ක් තියෙන පෙට්ටියක්, මේ අර තේ සැෂේ 100ක් තියෙන පෙට්ටියක්. මිල ඩොලර් 20ක් ඩොලර් 25ක් ඒක එන්ඩ් එන්ඩ් වැඩි වීගෙන යනවා. අපේ තේ මිල වැඩි වුණාට ඒකයි මේකයි අතර සම්බන්ධයක් නැහැ. මේ මේ සප්ලයි චේන් එක අපි තාම අවබෝධ කරගෙන නැහැ. මේ සප්ලයි චේන් එක කොහොමද වැඩ කරන්නේ කියලා. මේක සමහරකලට අපේ මේ තේ මිල අඩු වෙනවා. ඒක පෞගිය කාලේ දැක්කත් තේ මිල අඩු වෙනවා, ෂෙල්ෆ් වැලියු එක වැඩි වීගෙන යනවා. ඇයි මේක වෙන්නේ? කො අපේ අපේ ප්‍රතිපත්ති අධ්‍යයන ආයතන ඒව තමයි කරන්නේ. එහෙම නැත්නම් විදේශීය මේ ආයතන වලින් දෙන මූල්‍ය ආයතන වලින් දෙන ඒගොල්ලන්ගේ ව්‍යාපෘති සකස් කරන එක නෙවෙයි. ඇයි ඒක දැක්කොත් බලා ගන්න පුළුවන් මේකේ ලොකුම කොටස කොතනින්ද එළියට යන්නේ, කොහොමද අපි ඒකට අත දාන්නේ කියලා. ඒක කුෂකර්මන්ත මේ ආංශයට යම් කිසි දායකත්වයක් තියෙන දෙයක්. ඉතින් මම හිතන්නේ ඒක ගැන එහෙම ඒක ගැන මීට වඩා ගැඹුරු අධ්‍යයනයක් කළ යුතු වෙනවා. එහෙම අධ්‍යයනයක් නොකිරීම තමයි මේකට වෙලා තියෙන ගැටලුව. නෑ අපි මම නම් හිතන්නේ මේක අපි මේ මේ විදිහට මේ අපේ දැන් සාමාන්‍යයෙන් මම දන්න ක්‍රමයට නම් ඔව් මම කියන්නේ මම දන්න ක්‍රමයට නම් මේ මේ දැන් අපි තියෙන මේ ඉල්ලුම සැපේ මූඩ දුවන වෙළඳපොළ ආර්ථිකයක් නේ. ඒකෙදී අවශ්‍ය වෙන්නේ මේ තරඟකාරීත්වය විතරයි. වෙන කිසි ඔව් ඔව් නෑ. අද යථාර්ථයේ උගනේ ලාභය මත දුවන සමාජයක් තියෙන. ලාභය මත දුවන ආර්ථික ක්‍රමවේදයක් තියෙන. ඒකෙදී කවුරුවත් මේ උදව් කරන්නේ නැහැ අනික් මිනිහට. එහෙම උදව් කරන්න බෑ. උදව් කරොත් තමුන්ගේ පංගුව තමුන්ට නැති වෙනවා. අපේ අගමැතිතුමා අලුත් ආර්ථික ක්‍රමවේදයක් සොයාගෙන තියෙනවා. එතුමා කියනවා දැන් එහෙම නෙවෙයි. ජපානය ඇවිල්ලා බස්නාහිර පළාත දියුණු මේ මධ්‍යම පළාත දියුණු කරනවා. ඇමරිකාව ඇවිල්ලා බස්නාහිර පළාත දියුණු කරනවා. චීනය ඇවිල්ලා දකුණු පළාත දියුණු කරනවා. ඉන්දියාව ඇවිල්ලා උතුරු පළාත නැගෙනහිර පළාත දියුණු කරනවා. මමත් පොඩ්ඩක් කියවල බැලුවා එහෙම අලුත් ආර්ථිකය කොහෙද ලෝකෙ තියෙන්නේ කියලා. ඉතින් මේ එහෙමනම් වෙන රටවල් ඇවිල්ලා මේක කරනවා නම් ඉතින් වඩා හොඳම දේ තමයි අපි මොකටද පාර්ලිමේන්තුව මෙහෙ නඩත්තු කරලා ලක්ෂ 300ක බදු නිදහස් වාහන දීලා මෙහෙ මෙයා නඩත්තු කරන්නේ. අර ඉන්දියාවටම මේ ඉන්දියාවට හරි චීනයට හරි මේක දෙකට බෙදලා කෑලි දෙකක් හැටියට පාලනය කරන්න දුන්නා නම් අඩු ගානේ මොකක් හරි වෙයි. අපිට අඩු ගානේ බදු බර හරි අඩු වෙයි. හොඳයි හොඳයි sorry I'll leave my contact details right here. Okay, bohme stuti.